විස්සයි 23 අධ්‍යයන වර්ෂය සඳහා ආධුනික ඔබ වෙනුවෙන් ගෙන එන 6 වන වීඩියෝවයි මේ. මම වීඩියෝවෙන් මා අදහස් කරන්නේ කලිසම් පිළිබඳවයි. ඔබ කලිසම් පිළිබඳව ඉගෙනීමට කැමති නම් අප ඔබට මෝස්තර 40ක් දිගින් දිගට ගෙන එනවා. ඔබ අපිත් එක්ක රැඳී සිටින්න. අපව subscribe කරන්න, like කරන්න, share කරන්න, bell icon එකත් click කරගෙනම යන්න. ඉතින් මම ඔබට කලිසම් පිළිබඳව මූලික දැනුම ලබා ගැනීමට මෙන්න මේ සඳහන් කරන වීඩියෝස් හොඳින් අධ්‍යයනය කරන්න. එම මූලික දැනුම ලබාගත් පසු ඔබට පුළුවන් අපිත් එක්ක දිගින් දිගටම රැඳී සිටමින් කලිසම් මෝස්තර 40ක් දක්වා ඔබේ දැනුම වැඩි දියුණු කර ගැනීමට. ඉතින් ඇත්තටම කලිසම් 40ක්ම ඉගෙන ගන්න ඕනේ නැහැ. ඔබට බිස්නස් එකක් කරන්න අවශ්‍ය නම් විලාසික කොට කලිසම් හොඳට මහන්න ඉගෙන ගත්තා නම් ඒක වුණත් ඇති බිස්නස් එකක් පටන් ගන්න. ඉතින් එහෙමනම් මම මේ කියන සඳහන් කරන වීඩියෝ ටික ඔබ නෝට් කරගන්න. පළමුවෙන් ඔබ මිමි ගන්න පුරුදු වෙන්න. ඒ සඳහා අංක 128 වීඩියෝ අධ්‍යයනය කරන්න. ඊට පස්සේ මම දාලා ඇති රෙදි වර්ග පිළිබඳව කලිසම් සඳහා අංක 121 වීඩියෝවෙන් රෙදි වර්ග පිළිබඳව අවබෝධයක් ලබා ගන්න. අංක 122 වීඩියෝවෙන් කලිසමක් අයන් කරන ආකාරයද අංක 123 වීඩියෝවෙන් කලිසමක ඉන අඩු හෝ වැඩි කර ගන්න ආකාරයද සඳහන් කර ඇති. තවදුරටත් මම මේ කියන වීඩියෝස් ටිකත් ඔබ අධ්‍යයනය කළ යුතුයි. අංක 74 වීඩියෝව ඒකේ ඇති බොක්ස පෑන්ට් එක වැඩිහිටිය අය සඳහා අංක 78 ළමයින් සඳහා අන්ඩර්වෙයර්ස් ඇති. අංක 82 වීඩියෝවේ ළමයින් සඳහා බොක්ස පෑන්ට් එක ඇති. ඔන්න වීඩියෝස් ටික අධ්‍යයනය කරන්න අපගේ ඉදිරි වීඩියෝස් අධ්‍යයනයට පෙර. ඕකේ.